Hi guys, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් දෙයියෝ YouTube දැනුම් අවකාශයත් එක්ක. ඔන්න අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ කොහොමද අපි ඩිජිටල් ડોකියුමන්ට් එකකට අපේ සිග්නේචර් එක යොදන්නේ කියලා. ඉතින් මේක කරගන්න තියෙන්නේ සරල ස්ටෙප් ටිකක්. මුලින්ම ඔයා කරන්න ඕනි කඩදාසි කොලයක් ගන්න. මම මේ ස්ටෙප් ටික ඔයාලට මේ විදිහට පෙන්නන්නම්. මේ විදිහට ඔයා කඩදාසි කොලයක් අරගෙන ඒකේ සයින් එක දාගන්න ඕනි ඔයාගේ. මේ මං කරගත්ත විදිහට. ඊට පස්සේ මේකේ ෆොටෝ එකක් ගන්න ඕනි. මේක අනිවාර්යෙන්ම ඔයා සුදු පාට කොලයක කරගන්නවා නම් වැඩේ ලේසි වෙනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේක ඔයාගේ කම්පියුටර් එකට දාගන්න. ඉතින් මං කරන්නේ මේක WhatsApp එකෙන් send කරගන්නවා මගේම නම්බර් එකට. ඊට පස්සේ මං කම්පියුටර් එකෙන් WhatsApp එකට log වෙනවා මේ විදිහට. ඊට පස්සේ ඒකෙන් බලා ගන්න පුළුවන් මට මගේ සයින් එක මේ විදිහට ඇවිල්ලා තියෙනවා කියලා. මං ඉතින් කරන්නේ මෙතනින් මේ සිග්නේචර් එක ඩවුන්ලෝඩ් කරගන්නවා මේ විදිහට. හරි, ඒ විදිහට ඩවුන්ලෝඩ් කරගෙන ඉවර වෙලා අපි ඕපන් කරගන්න ඕනි Photoshop කියන software එක. ඒකට ගිහිල්ලා ඕපන් කියන එක ක්ලික් කරලා ඒකට ගිහින් අපි image එක select කරගන්න WhatsApp එකෙන් ගත්තා. ඊට පස්සේ මේකේ crop tool එකට ගිහිල්ලා මේක අපිට අවශ්‍ය ගානට crop කරගන්නවා. ඉතින් සිග්නේචර් එකේ ප්‍රමාණයට ගැලපෙන්න මේ crop කරගත්තා නම් වැඩේ හරි. ඊට පස්සේ කරන්න තියෙන්නේ crop කරගෙන ඉවර වෙලා මේකේ layers වලට යන්න ඕනේ. layers වලට ගිහිල්ලා මේ background layer එකේ lock එක අයින් කරගන්න. ඊට පස්සේ මෙතන channels වලට ගිහිල්ලා red කියන එක click කරගන්න. ඊට පස්සේ image වලට ගිහිල්ලා adjustment වලට ගිහිල්ලා curves කියන එක click කරන්න. ඊට පස්සේ මේ වගේ එකක් ඕපන් වෙනවා. මේ වින්ඩෝ එකේ තියෙන විදිහට මම කරන විදිහටම ඔයාලා කරගන්න ඕනි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඉමේජ් එකේ කළු පාටට අපේ සයින් එක විතරක් පැහැදිලිව එනවා. ඉතින් මේක පැහැදිලි වෙනකන් මේ දෙක ඇඩ්ජස්ට් කරගන්න මේ මම කරගන්න විදිහටම. ඊට පස්සේ OK බටන් එක ක්ලික් කරගන්න. දැන් අපි මේ රෙඩ් කියන එක ක්ලික් කරන්න ඕනි control බටන් එකත් එක්ක. ඊට පස්සේ control shift I ක්ලික් කරලා මේකේ කළු පාට කොටස විතරක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා මම. ඊට පස්සේ අපි නැවතත් layers වලට යනවා. layers වලට ගිහිල්ලා මෙතනින් solid color කියන එක ක්ලික් කරලා එතනින් අපි මේ විදිහට color එකක් change කරගන්නවා. ඉතින් මේකෙදි වෙන්නේ අපේ sign එකට අවශ්‍ය color එක set කරගන්න එක. ඉතින් ඔයාලට black ඕන නම් black තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන color එකක් දාගන්න පුළුවන්. මම මෙතනදී නිල් පාට යොදා ගන්නවා මේකට. හරි, අවසාන step එක විදිහට අපිට අවසාන layer එක hide කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට Word document එකකට ඔයාගේ image එක add කරගන්න තමයි තියෙන්නේ. Word document එකක් හරි ඔයාගේ වෙනත් document එකකට හරි ඔයාගේ image එක add කරන්න පුළුවන්. ඒකට ඔයා Photoshop එකෙන් ගිහිල්ලා export කරගන්න ඕනි මේ image එක PNG එකක් විදිහට. ඉතින් අනිවාර්යයෙන්ම export කියන එකට යන්න නැතුව save ගිහිල්ලා ඔයාට save කරගන්න බෑ PNG එකක් විදිහට. ඊට පස්සේ ඔයා document එකකට ගිහින් මේ විදිහට image එක add කරලා check කරලා බලන්න පුළුවන් වැඩේ හරියනවද කියලා. ඉතින් මේ විදිහට මම image එක save වෙච්ච තැනට යනවා මේ විදිහට. එතනින් මම image එක click කරගන්නවා. ඊට පස්සේ insert කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට මම යොදපු signature එක මගේ document එකට add වෙලා තියෙනවා කියලා. ඉතින් මේක ඔයාට Word document එකකට ලේසියෙන්ම add කරගන්න පුළුවන්. එතකොට ඔයාට මේක print කරලා sign කරලා ආයි scan කරලා ගන්න අවශ්‍යතාවයක් නැහැ. ඊට පස්සේ මේක PDF එකක් කරලා අදාළ තැනට යවන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට PDF එක මේ වැඩේ කරගන්නවා නම් Adobe Acrobat කියන software එක use කරගන්න පුළුවන්. ඒකෙන් PDF edit කරගන්න පුළුවන්. ඒකෙදි ඔයාගේ PDF එකේ edit කියන section එකට ගිහිල්ලා එතනින් අලුතෙන් image එකක් add කරන තැනට ගිහින් මේ විදිහට ඔයාගේ signature එක add කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් යාළුවන්ටත් share කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් subscribe කරලා තියාගන්න. එහෙමනම් අද වීඩියෝ එකෙන් සමු ගන්නවා. තවත් මේ වගේ knowledgeful වීඩියෝ එකකින් හමු වෙමු මේ ටෙක් දෙයියෝ YouTube දැනුම් අවකාශය.